ප්‍රබෝධමත් උදෑසනක් සියලු දෙනාටම අද මැයි මාසයේ දෙවන ඉරිදා ලෝක මව්වරුන්ගේ දිනය අන්නන විට මා කුඩා අවදීෙහි බඩගිනිව තම්බා බතල දළු ලුණු දියර ඉස පොල්ගා මුසු කොට කවා බඩගිනිනි වූ අම්මා ඔබය ගල්වා හිසෙහි තෙල් යහමින් එල්ලා කරෙහි පංචායුදය අල්ලා අතින් මා පාසලට එක්ක ගිය අකුරු නූගත් අම්මා ඔබය प्रबुद्ध काव्य संग्राहे अम्मा पद्यपंते महागम शेखर अंडलियो ए उपुटागणी अद लोकमौवरुण गे दिने मौवरुण अपिट कोतराम दैन्यदवादयात् वर्तमाने अपि मे कथाकरण दिने ए पिलिबंदव अपि यम विधियकट संवादयकत् ये दिनवावेन्न पुलुवन् समहर विट तमन्गे कुसिन् नोयदु नमुत् तमन्गे दरुवकु लेस दरुवन् बलागत् महा प्रजापति गौतमिया वेदू दारुवनु तमंटा हिमिवो पटाचारावत उबव पनमें राकिन बालन उबे अम्मात उबट कोतरम देनेन वायत अदिने तेक्ष्या रन्बंडा सेनविरत्ने नेतुलु ओनायम दुवक पोतेकु अम्मा केने कुगेन करन इल्ली मकट उत्तरय दारुवन बलापुरुत्वन उत्तरमय इता साधनीयाय उबे अम्मा वेनदाटत वडा දැනෙන දිනයක් වේවාද දිනේ කියලා අපි ප්‍රාර්ථනා කරනවා ලෝක මව්වරුන්ගේ දිනේ දවසේ අද අපේ ඉරිදා අයබෝවන් කතාබහට සංවාදයට මතු කරන මිහිරියාවට සම්බන්ධ ඇයත් රටට දැනුණු ඒ පවුලටත් දැනුණු සමාජයට දැනුණු අම්මා කෙනෙක් නමුත් ගායන වේදිනියක් විදිහටයි අපට ඇයව වඩා දැනුනේ අපෙන් සමු අරගෙනත් වසර 22ක් නමුත් ए हंड ए गीत इतरम अपिट मतकाय विशारद मालिनी बुलत सिंहल गायन वेदिनिय अपेन समुगत्तत् अय गायनाकल एतम निर्माणवल मतुकरण हरय तवदुरटत् अनागते वेनुवेन तवत् पीवर गणनावक् तियन्न हेतुवक् नेद कियला कल्पना वुनु अगे पौलट संबंध समीपतमेन कल्पना करमिन अयव मतुकरमिन अगे गी हरय मतुकरमिन तवत् इदिरि पीवर किहिपयक् तियन्न उत्साह करना ये अतर एतुमियगे लंगम सहोदरिय संध्या बुलत सिंहल महात्मियट अपि अद ए पिलिबंदव ऐ पिलिबंदव गायन्न अपि आराधना कला आयबोवन ओबट माननीय बुलत सिंहलयन्गे नेगनिय संध्या बुलत सिंहलयन्नु पिलिगनिद्दि एतुमियगे आदरणीय स्वामी पुरुषया लाल आनंद अभेदीर अपिट दैनेन माध्यवेदिया नमुत् संगीत गुरुवरया संगीत वेदिया ओहुटत् मे पियवर पिलिबंद कथाकरन्न ए निर्माण पिलिबंदवम कथाकरन्न अपि बहुम सेनेहसिन आराधना कला आयबोवन ओबट आयबोवन मनोज ए वगेम विशारद नंदसेन कटुआवल एतुमत् गुरुतुमकु विदिहट विशारद मालिनी बुलत् सिंहलयन् समग वेडकल केनेकु विदिहट सह अपे रटे ओब अप अतर रेंदुनु निर्माण किहिपयकम संगीत निर्माण खरुदिहट हनुरागनिमीन मे संवादेट थवत् हरवत् यमकुकरा खटुआवल सटत्पि आराधना कला आयुवान आयतन तेन्ने वेलंद अरमुनुवेनुवेन यन्न समहर वेलावट तमन्गे वेलंदपल्ल कोटस वेडदिवुनु करगनिमीन व्यापारिक अरमुनु मुदुन पमुनुवागन नमुत् ईटेहा गिहिल्ला समाजीय कारणा वेनुवेन मे खंडायम बलापुरत्वन कारण विनुवेन समपातवन अदहस्तरण आयतनयक वेलंद कलमना करुवेक विशेषयेन्म डालिबट्ट समागमे वेलंद कलमना करु विदियट सहन रणतुंग महातारत् अपि आराधना कला ओउन करण केन देवल वलिन मे वन विटत् ए पिलिबंदव ओबटत् हेंगेन निसा आयबोन ओबट लले पे आरंभयक विदियट निमित्तम कथा करन एको मनोज प्रथम स्तुति अपिट मे अवस्थाव लबादी में पिल्ले बादे आप हितवाद मित्र सुमित महाताया थलो सीखल देना टे मेरठ मगेरठ किएन प्रसंगे आप ही पावत्थनवा मेमा से बिसी आटवे निदा श्रीलंका गुआनुदली संस्था वे आनंद समर्कोन में दरिये थी आप ही में प्रसंगे नाम करला थी एन्ने मालनी बुलत सिंहले मियासी प्रत्यावलोकन कियला है भाई मनोज पलमुयं किएन टोन मेकार සම්මත සුපුරුදු ආකෘතියේ චිරාගත පුරාකෘත සමරූලලක් නෙවෙයි සමරු ප්‍රසංගයක් උපහාරගී ප්‍රසංගයක් ගුණානුස්මරණ
ප්‍රසංගයක් නෙවෙයි. නමුත් මේක විෂය වේදාත්මකව අපේ මේ වැඩේ ගොඩනගද්දී ඒ රසෝපහාරයේ ඉබේටම ඇයට පීදෙන මේක ඇතුලේ. මෙන්න මෙහෙමයි මනෝචක වෙන්නේ. දැන් මං කියන්නේ මාළි බුලත් සිංහල මැතිණිය විතරක් නෙවෙයි. මේ රටේ දිවංගත සියලුම විශිෂ්ට නිර්මාණවේදීන් ආචාර්ය පණ්ඩිත අමරදේවයන් හෝ වේවා ළඟදී අපෙන් වියෝ මහාචාර්ය සංගීත් තිබුණු සනත්තන් සිරිසෝරින් වේවා මේ කවුරු හරි වෙනුවෙන් උපහාර උලලක් කරනවා කියලා කියන්නේ යාගේ ගීත ටිකම පුනරුච්චාරණය කරගෙන කරගෙන යන එක නෙවෙයි. දැන් මේ කලාකරුවෝ තමන්ගේ ප්‍රතිභා ශක්තියෙන් දිහි ශක්තියෙන් නිර්මාණ ප්‍රභාවෙන් මේ රටට කළ సౌందర్య ඥාන නිෂ්පාදනයක් තියෙනවා. ඒ උදවිය කළ නිර්මාණ සංස්කෘතික වේදයක් තියෙනවා. ක්‍රියේටිව් කල්චරොලොජි එකක්. එතකොට බුද්ධිමේ ප්‍රවේශයක් තියෙනවා, නිර්මාණාත්මක ප්‍රඥාවක් තියෙනවා. අපිට පුළුවන් වෙනවා නම් ඊගාව පරම්පරාවට අන්නේ නිර්මාණ සංස්කෘතික වේදේ. ඒ సౌందర్యාත්මක ඥාන නිෂ්පාදනය සහ ඒ ඒකේ තියෙන සංයුතිය විවච්ඡේදනය කරලා විග්‍රහ කරලා විශ්ලේෂණය කරලා ඊගව පරම්පරාවට පවරන්න කියලා දෙන්න. මෙන්න මේවා තමයි මේව ඇතුලේ තිබුණේ. මේ නිසා තමයි මෙන්න මේ කාරණා උද්දීප්ත වෙන්නේ. කියන පාඩම කියලා දෙන තැන ඒක කරන්නේ කොතනද? කවද්ද? කවුරුන්ද? අන්න එදාට හැබෑම අර්ථෝපහාරය පිදෙනවා. හැබෑම රසෝපහාරය පිදෙනවා. හැබෑම භවෝපහාරය පිදෙනවා. හැබෑම කෘතෝපහාරය පිදෙනවා. හැබෑම පූජෝපහාරය පිදෙනවා. එතකොට මගේ වැඩේ අරමුණ ඒක. විශාරද මාලිනී කවුද කියලා කියන්නේ එක පේලියකින් කිව්ව හැකි. විශාරද මාලිනී බුලත් සිංහල කියලා කියන්නේ තමන්ගේ සංස්කෘතික වගකීම 200ක් ඉෂ්ට කළ කාන්තාවක්, ගායිකාවක්. ඔබ කිව්වා හරියටම හරි. ඇය රටට මියසි මවක්, මවක් වෙච්ච කාන්තාවක්. මාලිනී එක සැරයක් බංග්ලාදේශයේ දේශවලට ගිහිල්ලා ගායනා කරන සංස්කෘතික වැඩමුළුවක භාරතයේ හිටපු මහා ගායක ගායක කණ්ඩායමේ මොහමඩ් රාෆි, කිෂෝර්, මහේන්ද්‍ර කපූර්, තලාත් මෙහමුඩ් ආදීන්ගේ කණ්ඩායමේ හිටපු දැවැන්තම චරිතයක් තමයි මන්නාඩි. එතුමා බලාගෙන ඉන්නවා. එතුමා ඉන්නෝ ඒ කණ්ඩායමේ. එතුමා මෙහෙම කමුලට අත තියාගෙන මාළනී ගායන කොට බලාගෙන ඉඳලා ඒ කණ්ඩායමේ ගියපු සේන වීරසේකරයන්ට කියනවලු ඉංග්‍රීසියෙන්. Although she is derived from our North Indian music classicism, fullest sense of the word, she is Sri Lankan. එයා අපේ ඉන්දියානු සංගීතයෙන් මතුවෙච්ච කෙනෙක් වුණාට වචනේ පරිසමාප්ත අර්ථයෙන් මේ ශ්‍රී ලාංකිකයි කියලා. සේන වීරසේකරයන් නැට කියනවා මාළනී ඔබට මුළු ජීවිතේටම පිදෙන හොඳම සම්මානය තමයි ඒ කියුවේ. අපි මේ වැඩ මුළුව ඉලක්ක කරගන්නේ මේ ප්‍රසංග මාලාවක් ඇටියට මනෝජ් පවත්වන්න බලාපොරොත්තු වෙනවා. එහි සමාරම්භය තමයි මේ. එතකොට මේ කටයුත්ත කරගෙන මේක අනාගතයට දැන් කටුවාවල මැතිතුමා සන්ධ්‍යා මහත්මිය සහ එහා පැත්තේ ඉන්න අජිත් ඇලෝෂිස් අපි ඔක්කොම ගුරුවරු. අධ්‍යාපනය කියලා කියන්නේ සංස්කෘතිය පවරලා දෙන එක. එතකොට මා කල්පනා කළා මා සංගීත වේදයේ අහදාල කෙනෙක් ඒ විෂය ඇතුලේ සංගීත වේදාත්මකව මානවවංශ සංගීත වේදාත්මකව දරුවන්ට මේ තියෙන සංස්කෘතික පුරවැසි භාවය අල්ලගන්න විදිය කියලා දෙන්න. දැන් තරුණයෝ හරි ආසයි ජාත්‍යන්තර වෙන්න. ඒක හොඳයි. හැබැයි මනෝජ් මා විශ්වාස කරනවා කාටවත් තමන් ඉපදිච්ච දේශයේ අක්මුල් රහිතව මුල් ගලවගෙන පතොක් වර්ගයෙන් නම් ජාත්‍යන්තරයට යන්න බෑ. දැන් පතොක් වර්ගයේ දලු දානවා මුල් නෑනේ. එරඬු වර්ගයේ දලු දානවා මුල් නෑ. එතකොට රූට්ලස් කොස්මෝපොලිටන් වෙන්න බෑ. එතකොට විය යුත්තේ ඒක කියන්නේ අපි නෙමෙයි ඇමරිකාවේ හිටපු මහා ප්‍රඥාව කියන ඉට් මස් බී රූටඩ් කොස්මෝපොලිටන් මුල් සහිත සර්වභෞමික වෙන්න ඕන. දැන් අපි මේ දරුවන්ට කියලා දෙන්න හදන්නේ මෙන්න මේ මුල් සහිතව මහා කවියක් සංගීතයක් වගේ භාෂාවක් තියෙනවා. මොනවා වුණත් ශ්‍රී ලංකාව මොන මොන පොඩි පොඩි අර්බුද මොනවා අපි අතර තිබුණා වුණත් මේක කවියක්. මේක ඇතුලේ මහා කියලා ඉවර කරන්න බැරි කවිතාවක් තියෙනවා. සුන්දරත්වයක් තියෙනවා. සමහර තරුණ දරුවෝ මනෝච ජීවත් වෙන සංස්කෘතික මරණයක් එකද කියලාත් මට සමහර වෙලාවට හිතෙනවා. දෙපැත්තටම නෑ. ඔවුන් සම්ප්‍රදායේ සාරශේෂිය දන්නෙත් නෑ, නූතනත්වයේ හීලය කරගන්න දන්නෙත් නෑ. ඉතින් මම කියන්නේ කොහේ හරි රටක තරුණයෝ අක්මුල් රහිතව හැදෙනවා නම් ඒකට මහාචාර්ය සුචිරද ගම්ලත් සූරියන් කියේ පිලස්තීනු කියලා. පිලස්තීනු කියන්නේ කලාව පිළිබඳ ඓතිහාසික සාරසංජානනීය පිළිබඳ ඉතිහාසයේ පිළිබඳ සංස්කෘතික ආධ්‍යාත්මික ස්වරූප පිළිබඳ නොදන්නා කවුරු හරි එනනම් පිලස්තීනිසම් කියලා කිව්වේ.
එතුමා කියන්නේ අයිසේව තමයි පිලස්තීනුව. හරිද? එතකොට මේ වර්තමාන සංගීතය තුලේ ඇහෙන පොඩි අසංගීතික පිලස්තීනු ගති ටිකක් මට තියෙනවා. ඒක දරුවන්ගේ වරද නෙවෙයි. රටක තරුණයෝ කොහේ හරි අක්මුල් රහිතව තමන්ගේ භාෂාව නොදැන, ඉතිහාසය නොදැන, ජීවන සෞන්දර්යය නොදැන, ඓතිහාසික සාර සංජානනයේ වියුක්තව හැදෙනවා නම් මනෝජ් ඒක ත්‍රස්තවාදයට වැඩිය භයානකයි. ඒක කොවිඩ් වසංගතයටත් වැඩිය භයානකයි. එහෙම භයානක නොවි ඉන්න නම් ඒ සංස්කෘතික පවරාදීම නිසි ලෙස සිද්ධ කළ යුතුයි කියන කාරණය මතු කරන්නේ. මම හිතන්නේ මාලනී බුලත් සිංහල විශාරදවරිය ගායනා කළ ගීතත් එක්ක මම හිතන්නේ එතනට එච් එම් ජයවර්ධන සංගීතයත් එකතු වෙනවා. ඒ සියලු මතු කිරීම ඊට වඩා පෝෂණයක් ගෙනෙන නිසා මම හිතන්නේ අද මව්වරුන්ගේ දිනේදී සන්ධ්‍යා බුලත් සිංහල ආදරණීය ගායන වේදිනියට අපි ආරාධනා කරමු මාලනී බුලත් සිංහලෙන් ගායනා කළ අම්මා බුදු හේවා ගීතය ගායන.
अम्मा के वेणुवेन्वन उत्तम प्रार्थना इतन अंतर्गत है महाचार्य सुनील आर्यरत्न सूर्य तमें गीते लिवे ओ यथ मतक्रम कटुआवल विशारदतुमा यमुनो थिंग लालानंद बेदीरियान मतुकरण मेवला ओमना वक् अनागत परपुरक्वेनुवेन सांस्कृतिक पवरादीमकट हेतु वटपिटाव निर्माण वेला तीन वायकिन उदाहरण तेक्कारगन मालनी बुलत सिंह विशारदवरिया तेक्कत वेडकरपु गुरुतुमेकुवन ओब ईट एतुमियगे निर्माण पराशय इतरम गेलपिन ऐकिन दे पिलिबंदव यम पहदिल किरीमक करोत होंदई कटुआवल गुरुतुमा ओ मनोज मंडी दैन मं हितन्ने मालनी बुलत सिंह शिल्पिनिय अपिट सिटिन अग्रगण्य शिल्पिनियक एत्तटम हेतुव එතුමියට තිබුණා මේ ශාස්ත්‍රීය සම්භාව්‍ය ශාස්ත්‍රීය සංගීතයේ ඇසුරත් දේශීය ජන සංගීතයේ ඇසුරත් ඉතාම හොඳින් තිබිච්ච ගායිකාවක් ඒ වගේම හොඳ නිර්මාණ ශිල්පිනියක් මම හිතන්නේ සීදේස් කුලතිලක මාවියතානන්ගේ පටන් ආචාර්ය පේන්සර් කේම්දාස ශූරීන් දක්වාම විවිධ සංගීතඥයින්ගේ ඇසුර ඇසුරෙන් නිර්මාණය වූ ඒ බොහෝ ගීත මම හිතන්නේ ශ්‍රී ලංකාවේ श्रीलंकीय अनन्यताव्य मतवेच गीत ये विरक नवे अभी वेदगत्ते अय मंहिता मे विविध सामज स्तर हितामात्म यहाट तमंगि भूमिका हेसरच देशीय अवश्यतावे तेरुंग शिल्पिनिया एतटम अदवगे दवसक अयताम उतुम मातृगुणतिपुन चरित्या मंहिता शिल्पिनी कलाशिल्पी कुट तिबीयुत बहुगुणांग सतताभ्यास विवेतुंगे असुर शास्त्रीय संगीत नंगे विविध संगीत संप्रदाय लबागत धनुम निर्माणशीलिव इद्रिपत्की कटहांड भावते मे शीलिदे तुलम अय श्रीलंका वे लांकी अनंताव्य पिलिपिप करपु महा कृतहस्त शिल्पिनिया इटत यहांगि हाम अय तुम माता वाक् मट मतक मतकना अय गे दर्वन असुरे गतकरपु कालवतु अय शास्त्रीय संगीत विदा हदा दिन वडा मंगदाने दर्वन गे विविध ओण एपाकट मेदिहत्च उसका इक अय पौलट इतर अग्नि ऐगे दर्वंट पा अग्नि सीलु दर्वन ऐगे दर्वन हेट सलकूबाव मट ऐगे असुरेम बहुम पसकन कारण अम्म के गुरुवरिया संगीतेट वगेम क्षेत्र ऐतुले मे गनुदिन हरी अर्थवत्व सिद्धकले कुहमद कारण दख बुहुतंगल लियविलिबुन ये पिल्ली बंधु कथात्ल मत संध्या बुला सिंगल महात्म ये संबंधी हुदम साक्षिधारिणी बवटा पत्न अट ये तुम्हें कथाकुलवा सहमात्म मे मंगिता मे निर्माण कटयुत्त पिलिबंद कथाकद्दी मदने गुडक्विलावट मेवागे नोमिले पवत्वन प्रसांग्याक्विन्वेन रसबेदान्यान प्रसांग्याक्विन्वेन अनुग्रहयक् होयागेनीम अमारुम वेन काल ओनतरम तीनवानी ए संडहा ओबे आयतने ओबे ए संडहा इदिरिपत्वेला तीनो अपि ए पिलिबंदवत् बहुतक् कथा करन्न पुलुवन् ए अतरे लालानंद बेदीर महात्मया मे माल्निबुलत् सिंहल संगीत भाविताव पिलिबंदव රාගධාරී සංගීතය අපරදිග සංගීතයේ ඇතැම් තැන් ස්පර්ශ කළ ආකාරය ජන සංගීතයේ සමග ඇයගේ හඬින් මතුවුණු ඒ අලංකාර මේ සියල්ලම එකතු වුණු පිරුණු හඬක් හැටියට ඒ හඬ අපි කොහොමද මතු කරන්නේ සංගීතයේ උගත් සහ උගන්වන ගුරුවරයෙක් විදියට ඇත්තටම ඒක වෙන්නේ තමන්ගේ ජීවිතය ඇතුලේ නිෂ්පන්න වෙන මේ සංස්කෘතික ධාරණාවත් එක්ක තමන්ට ශිල්පීය දේවල් එක්ක මනෝජ් ඕනම කලාකරුවෙක් එහෙම තත්වයකට පත් වෙන්නේ තමන් ලබන අන්තර්ඥානය නිසා ඉන්ටියුෂන් කියලා කියන්නේ. ඒ ඉන්ටියුෂන් කියන කාරණේ මාලනියට නොඩුව තිබුණා. ඇය උත්තර ಭಾರತೀಯ රාගධාරී සංගීතයේ දිගු පුළුලින් හදාලා කෙනෙක්. රජයේ සංගීත විද්‍යාලය ඒ කියන්නේ අපේ සෞන්දර්ය කලා විශ්වවිද්‍යාලයේ ඉනිග්බිතිව ඒ සයවරුදු පාඨමාලාවෙන් පස්සේ ලක්නෝ විශ්වවිද්‍යාලයේ. ඇය සංගීතයේ හැදෑරුවා. සිතාරයත් ඇය උගත්තා. ඊට පස්සේ ඇය जन संगीत कटुआवल सूर्य की जन काव्यात्मक रीतिया दानो सांप्रदायिक देशज जननादमाला दानो ये काव्य आकृति दानो भाषावेतीन शब्दालंकार अर्थालंकार हनुनो मात्रा छंदस घन छंदस विरित अनुप्रास यमक मीसियलु दे दानो
වැඩිපුර මෑට ඇසුරු කරන්නට ලැබුණා මේ වෙලාවේ මතක් කරන්නට ඕන මාළනීයට සෞන්දර්ය කලා විශ්වවිද්‍යාලයේ ජන සංගීතය ගැන්නුවේ තාම එතුමිය ජීවතුන් අතර සිටිනු එතුමියට තෙරුවන් සරණින් නිදුක් නිරෝගී සුව පතන්නට ඕන ඇගෙන ගොඩක් වෙලාවට සඳහන් වෙන්නේ නැහැ ඒ තමයි නන්දා පෙරේරා ගුරු මාතාව එතුමිය පාන දුරේ සිටිනු අය එතුමිය අපෙත් ගුරු මාතාවක් අපිට ජන සංගීතය ගැන්නුවේ එතුමිය අයෝඩිනිස් සර් සමග එතුමිය මාළනීයට ජන සංගීතය උගන්වනවා මාළනීයට අවස්ථාව ලැබෙනවා WB මකුළුළු සූරින් එක වැඩ කරන්න. එතකොට ඈ බොහොම රසාත්මක දේවල් උකහා ගන්නවා. එතකොට අර පැත්තේ රාගධාරී සංගීතය ඉගෙන ගන්නවා. ඊට පස්සේ ඈ ග්‍රෙන් ලෙනාඩෝස් කියන සංගීත කණ්ඩායමත් එක්ක ජීවිතේ පටන් ගන්න තැනක් තියෙනවා. යාලේ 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 යන්න සතුන් බලන්න. ඒ ග්‍රෙන් ලෙනාඩෝස් කණ්ඩායමේ පටන් ගත්තාම ක්ලරන්ස් විජේවර්ධන දක්වා ලුහුවාදී අපරදිග සංගීත ශානර එක කරන ගනුදෙනුවකුත් තියෙනවා. හැබැයි මේ සියලුම දේවල් ඈ ගෙනල්ලා ඇගේ කටහඬට සංස්කෘතික සජ්ජායනාවක් සංස්කෘතික ඒකාග්‍රතාවක් බවට පත් කරගන්නවා. ඒකට හේතු වෙන්නේ මාළනී හැමදාම විශ්වාස කළා තමන් අර කම්කරු පන්ති සම්භවයක් තියෙන විල්සන් බුලත් සිංහලගේ දුව කියලා. ඈ බොරලස් කමුවේ සුමනාවති මහත්මියගේ දුව කියන එක. ඒ නිසා මා හඳුන්වන්නේ මාළනීය කියන්නේ ඇත්තටම මානවවාදී සමාජවාදී ගායිකාවක් ඈ පොළවේ ඉපදිච්ච ආලෝක කාන්තාවක් පොලෝ මිනිසුන් කියලා කියන්නේ. එතකොට මම ඒ වගේමයි එච්.එම්. ජයවර්ධන කියන චරිතය ගත්ත උනත් මට කියන්න තියෙන්නේ මේ සඳට නොගොස් සඳක් වූ මිනිස්සු. මාළනීයගේ සංගීත භාවිතාව ඇතුලේ ඈ ගයන විදිහ හරිම අමාරුයි තව කෙනෙකුට ගයන්න. හේතුව ඈ අර සියලුම සංගීත ධාරණාවල් එකතු කරගෙන ශ්‍රී ලාංකේය අනන්‍යතාවය යටතේ ශ්‍රී ලාංකේය සංස්කෘතික රූපී අනන්‍යතාවය යටතේ ඈ එක හඬක් බවට පත් කරගත්තා. ඇයට කවුරු මෙලඩියක් කියලා දුන්නත් කවුරු ගැන්නුවත් ඈ යතිය තියෙන තැන ඈ හුස්ම ගන්න තැන අපි හිතන තැන නෙවෙයි. ඇගේ ගීත අහලා බලන්න මනෝජ් ඈ එක තැනක ගායනා කරගෙන ගිහිල්ලා අපිට කියනෝ අපිට යටින් ඇහෙනෝ නෑ මේක ඔයගොල්ලෝ අහන්න ඕන. මේක ඔයගොල්ලෝ දැනගෙන ඉන්න ඕන. ඒ වගේ අවධාරණාර්ථයක් ඈගේ කටහඬින් අරගෙන එනවා. එතකොට ඇයට ජීවිතය පිළිබඳ තිබිච්ච ගැඹුරු කියවීම ඒක තමයි හේතු වුනේ. ඈ ජීවිතේ හඳුනගෙන හිටියා හුඟක් දේවල්. අද අපිට වැදගත් වෙන්නේ මනෝජ් අන්නේ සංස්කෘතික පුනරුද චරිතය මේ ජාතිය දරුවන්ට අහිමි වෙලා තියෙන සංස්කෘතික පුනරුද චරිතය අපිට නැවත හදලා දෙන්න අවශ්‍යයි. මම මේක මේ ඇතරම මේ ප්‍රායෝගිකව අත්දැක බැලුවා සෞන්දර්ය කලා විශ්වවිද්‍යාලයේ මේ ආචාර්ය සමන් පනාපිටිය සූරීන් ජ්‍යෙෂ්ඨ කතික ආචාර්ය චිලට සෑවංශ සහ අශෝක ඉඳුනිල් යන විද්වතුන් මට ආරාධනා කළා එහෙ මේ සංගීත විචාරය පිළිබඳ කරුණු කාරණා උගන්වන්න. මම දරුවොත් එක්ක කරන ගනුදෙනුවේදී එක දවසක් පාඩමක් කරනකොට සංගීතඥයෝ ගැන කතා කරාම කිව්වා එක දරුවෙක් මේ මම ඇහුවා එච්.එම්. ජයවර්ධන දන්නවද කියලා. එතකොට උස කසුන් කල්ලාහරලාගේ තාත්තා නේද කියලා. මම කිව්වා ඔව් කියලා පාඩම ඉගෙනුවා. මම පාඩම ඉවරලා සංගීතඥයෝ ගැන පැවරුමක් ලියන්න දුන්නාම ඒ දරුවා මාසෙකට විතර පස්සේ කතා කරලා කිව්වා සර් මම මේ පැවරුමක් ලියනවා මම ලියන්නේ එච්.එම්. ජයවර්ධන සර් ගැන. මං කිව්වා ඉතින් ඔයා එක ලියන්නේ මගේ ඥාතියයි ඉඳලාද කියලා. නෑ එහෙම නෙවෙයි සර්. අහන් ඉන්න බෑ සර් ඇහැට කඳුළු වෙනවනේ ඒ තනු අහගෙන ඉන්නකොට කියලා. මං ඒකෙන් මං ඇත්තටම මං සමන් පනාපිටියේ සූරින්ටත් ස්තුතිවන්ත වෙනවා. මං විශ්වාසයක් හදාගත්තා. අපිට මේක කරන්න පුළුවන් දරුවෝ වෙනුවෙන් කියලා. ඔව්. ඒ විශ්වාසය මත දරුවන්ට ඒ කටයුත්ත තවදුරටත් ග්‍රහණය කරගන්න ඉඩක් ලබා දෙන්න ඔවුන් එක තැනකට කැඳවලා ඒ පිළිබඳව ඔවුන් සමග යම් සංකතනයක යෙදෙන්න ඔවුන්ට විඳින්නට අවස්ථාව උදා කර දෙන්න ගන්න උත්සාහයක්. මම හිතන්නේ අද මාළනී බුලත් සිංහල විශාරදවරියගේ ගීත ගයමින් ඒ පිළිබඳව කතා කරමින් අපි මේ අවශ්‍යතාවය මතු කරනවා. මම හිතන්නේ මේ අපි මෙතෙක් වෙලා කතා කළා වගේ මාළනී බුලත් සිංහල ප්‍රත්‍යාවලෝකනය මේ රට මගේ රට ප්‍රසංගය එක්තරා විදිහකට අනාගත පරපුරට මේ සංස්කෘතික පවරාදීමක් හැටියට සිද්ධ කරන කාර්ය නිර්මාණය ඇසුරෙන් ඒ පිළිබඳව යම් සංකතනයකුත් හරහා සිද්ධ කරන්න සූදානම් වෙන අවස්ථාවක් පිළිබඳව කතා කරමින් ඉන්නේ. ප්‍රසංගයට හැඟීම අරුත දෙන ගීතය මේ රට මගේ රට ගීතය අපි ගයන්න ආරාධනා කරනවා සන්ධ්‍යා බුලත් සිංහල ගායන වේදිනියට වගේම නිර්මාණී තත්සරණීට මේ ගීතයේ පද ආචාර්ය මෙරණ්ඩා හේමලතා ඇය නර්තන ගුරුතුමියක් නර්තන ගුරුතුමිය ඔස්ටින් මුණසිංහන්ගේ සංගීතය අපි විඳිමු. 1 2 3 4
फिन सरुपस पुलुविन नहीं बिंदु आसिन मिनी कैट मुत्तु कैट मागे सिरी लक एक मेरट मागे रट माई पदुन रट हेदेन वेदेन रट मागे කරන්න වඩා ගැළපෙනම ගීතයක් ඒ ගීතාවලිය අතරේ තිබීම මතන මේ තෝරා ගැනීමටත් ඒ හේතුවක් වෙන්න ඇති නමුත් ඒ ගීතයේ අරුත වටිනාකම හැඟීම පොදුවේ මහ සමාජයක් විදිහට කොතරම් වටිනාකම් අගනාකම් එකතු කරනවාද සම්මාත්මය මතනේ ඔබතුමාලත් මේ සත්කාරය වෙනුවෙන් සමහර වෙලාවට මේ මුල් හොයාගෙන යන්න ගියාම හරය හොයාගෙන යන්න ගියාම මතු පිටට තරම් වටිනාකමක් නැහැ වගේනේ දැනෙන්නේ වෙළඳාර්ථයෙන් කතා කරාට පස්සේ නමුත් ඔබට එහෙම හමු වෙන්නේ නැහැ මේ මැදිහත් වීමත් එක්ක දැනෙන්නේ අපි ඒ ගැන කතා අනිවාර්යයෙන්ම බොහොම සුති ජාතික රූපවාහිනියටත් අපිට මේ අවස්ථාව ලබා දීම සම්බන්ධයෙන් ඇත්තම ගතොත් මම නියෝජනය කරන සිය මාස ඇතුළත ආලිවට්ල සහ සමාගම අවුරුදු 175ක ප්‍රෞඪ ඉතිහාසයක් සහිත සමාගමක් ඉතින් මම හිතන්නේ මේ විශාරද මාලනී බුලත් සිංහල මියසි ප්‍රත්‍යාවලෝකන වැඩසටහන සංගීත ප්‍රසංගය මේ මාස 28 වෙනිදාට ඉදිරිලා තිබෙනවා ලාලානන්ද අබේදර මහත්මයා ඒ වැඩසටහන සම්බන්ධයෙන් යම් දැනුවත් කිරීමක් අපි මාස දෙකකට විතර කලින් සාකච්ඡා කරා එතනදී ඇත්තටම අපි බොහොම කැමැත්තෙන් මේ වැඩසටහන සමගත්වල් බැඳ ගන්නට අපි මේ ඒක ගැන අනුමැතිය දුන්නා මොකද මම හිතන්නේ සුභායත් සංගීතය දැන් ලංකාවේ ගත්තොත් එහෙම විශේෂයෙන්ම තරුණ පරපුර විශේෂයෙන්ම සිසු දුව දරුවන් ඒගලන්ට මං හිතන්නේ දැනට පොඩි අඩුවක් තියෙනවා කියලා අපිට හිතෙනවා සමාජය ගතයෙන් පස්සේ දැනට තියෙන තාක්ෂණය හැමදේයත් එක්කම මේ පැරණි දේ සමහරක් වෙලාවට ඒ පැරණි දේ හරයන් ඒ අපේ ඒ වඩාත් වැදගත් දේ ඒ කාලේ මේ ඉදිරිපත් වෙච්ච නිර්මාණය කරපු දේවල් වල හරයන් මං හිතන්නේ දැන් සමාජය ගත වීමේ පොඩි අඩුවක් තියෙනවා අපි දකිනවා ඇත්තටම ඔයකලාට ගත්තොත් මේ නිර්මාණ දැන් ආචාර්ය මිරැන්ඩා හේමලතා මැතිණිය විසින් රචිත ඔස්ටින් මුනසිංහන් විසින් සංගීතවත් කරපු මේ මේ රට මගේ රට මං හිතන්නේ ලංකාවේ ලංකාව පවතින තාක් තුරාවට විශ්වය පවතින තාක් තුරාවට මං හිතන්නේ මේ හැමෝගෙම මුවග මිමිනෙන ගීතයක් විදියට අපි ගත්තොත්
විශාරද මාලනී බුලත් සිංහල මැතිණිය ගත්තොත් එහෙම මම හිතන්නේ මුළු ලංකාවෙම කුදුමහත්චනයා ගේ ඉතාම ගෞරවාදරයට පත්වෙච්ච මැතිණියක් තමයි විශේෂයෙන්ම ගත්තොත් අතිශය සංවේදී මවක් ජාතියකට මවක් ඊට අමතරව අධ්‍යාපන පරිපාලන සේවයේ සිටපු විශිෂ්ට අධ්‍යාපන පරිපාලන වේදිනියක් ඒ වගේම මම හිතන්නේ දහසක් සහසක් දෑස්පෑදු ළමයින්ගේ දෑස්පෑදු අතිශය සංවේදී ගුරු මාතාවක් ඒ වගේම මම හිතන්නේ තමන්ගේ අර ජාතික වගකීම මැනවින් හඳුනාගෙන ඒ තමන්ගේ සංගීත කටයුතු වලදී ඒ වගකීම මැනවින්ම ඉෂ්ට කළ අප අපගේ අවාසනාවකට මම හිතන්නේ අපි 1980 80 90 දශකයේදී මම හිතන්නේ ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාව ජාතික රූපවාහිනියෙන් අපි දැක්කේ හුඟක් වෙලාවට මේ අපි උදේට පාසල් යන්න ලෑස්ති වෙද්දී ඒ සමහර වෙලාවට ඒ පාසල් බස් රථයේදී සමහර වෙලාවට ගෙදරදී අපි ඇහුවේ මේ වගේ ගීත. ඉතින් එහෙම ඉතිහාසයක් තිබුණ රටක මම හිතන්නේ වන්දනීය චරිතයක්ගේ ඒ නිර්මාණ මම හිතන්නේ ඊළඟ පරපුරට අතිශය වැදගත් විදිහට මේ ඒ පරපුරට දෙන වැඩසටහන කියලා අපි මේක දකින්නේ. ඉතින් ඒකෙන් ඉඳන් අපි මේකට ඉතාමත්ම කැමැත්තෙන් සමාගමක් විදිහට සම්බන්ධ වෙනවා. ඔව්. නොමිලේ පැවැත්වෙන ප්‍රසංගයක්. ඒ සඳහා දරුවන්ට කණ්ඩායම් වලට මේ පිළිබඳ උනන්දුවක් දක්වන ඕනෑම කණ්ඩායමකට නොමිලේ රස විඳින්න පුළුවන් මේ අදහස කුමක්ද කියන සමාජගත කිරීම තවදුරටත් ඉදිරියටත් අරගෙන යන්න පුළුවන් අවස්ථාවක් හැටියට අපේ මේ අවස්ථාව හඳුර ගන්නා වගේම මෙතන මේ ආරම්භයක් විතරයි එතනින් එහාට මේ ප්‍රසංග මාලාවක් විදිහට වැඩසටහන් මාලාවක් විදිහට ඉදිරියට යනවා මේ සහන් මාත්මයගේ මතක් කිරීමත් එක්කම මාලනී බුලත් සිංහල ගායන වේදිනියගේ ගීතයක් ඒ හඬින්ම ඒ ආකාරයෙන්ම අපිට මේ මොහොතේ අහන්න තියෙනවා නම් ආයතේ මතකේ අලුත් කරගන්න කියලා අපිට ඊට ඉඩක් හොයාගමු. ඒ ගෙදරට ගිහිල්ලා ඒ අතීතය ආය මතක් කරන්න පුළුවන් නේ. සන්ධ්‍යා බුලත් සිංහල ආදරණීය නැගණිය ඉන්නවා. ගෙදර හැදුණු වැඩුණු පරිසරයේ හිටපු අක්කා මේ මතු කිරීම අතරේ සිතාරයත් වාදනය කළ තබ්ලාවත් වාදනය කරනවා කියලා අපි අහලා තියෙන සංගීත භාණ්ඩ වාදනයටත් එතරම්ම කැමැත්තක් තිබුණු ඔබේ අක්කා ගැන අපි ටිකක් මතක් කරමු සන්ධ්‍යා බුලත් සිංහල මහත්මිය. අක්කා හොඳ ගුරුවරියක්. තනි පවුලේ තිබුණු සමගිය එකමුතුකම හැමෝම ගයන්න සංගීතයට තිබුණු ආදරය ඒවත් එක්ක මොහොතකට සංවේදී වෙනවා ඒ අතීතයට යද්දී. නමුත් අපි වචන කීපයක් අක්කා ගැන මතක් කරමු. හරිම විනෝදෙන් ඉන්නේ අක්කා. කවදාකවත් තරහ යන්නේ නැහැ. කිසි කෙනෙක් එක තරහ ගන්න නැහැ. හැමෝටම පවුලේ මම හිතන්නේ අම්මා තාත්තගෙන් ආව දෙයක් ඒක. ඒ අම්මා තාත්තගේ තියෙන ආදරේ තමයි මේ පවුලේ ඔක්කොටම අපිට ගියේ. හැම දෙනාම ආදරෙන් හිටියේ. ඉතින් ඒ ආදරේ තමයි ගෝලයන්ට, ඥාතීන්ට, හිතවතුන්ට, රටට සියලුම දෙනාට දෙන්න ඒ ආදරේ තමයි. ඉතින් හරිම කාරුණිකයි හැමෝටම උදව් උපකාර කරනවා. ඉතින් මෙහෙ හිටිය නිෂ්පාදිකා සම්මානනීය නිෂ්පාදිකා විනිතා කරුණරත්න අක්කගේ ගෝලේ මේ අජිත් ඉතාම පුංචි කාලේ ඉඳන් තබ්ලා ගහන්න එන්නේ අක්කා ළඟට. ඒ වගේ හැමතැනම ගෝල බාලය ගොඩාක් හිටිය අක්කට. ඉතින් බොහොම සතුටින් විනෝදයෙන් අක්කා කෙනෙක් විදිහට වැඩ කරපු ගෙදරට පවුලට වගේම රටටත් වටිනාකම් එකතු කරපු ආදරණීය ගායන වේදිනියක්. කටුවාවල විශාරදතුමා අපි මතක් කරවතින් දැන් මේ මෙතුමත් සහන් මාත්මයත් කිව්වා වගේ රසඥතාව රස එදා දේ හෙටට අරගෙන යන්න. ගුරුවරු විදිහට ඔබතුමාලා විශ්වාස කරනවාද ඒ දේම එදා දේම ඉදිරියට අරගෙන යන්න අවශ්‍ය කියන කාරණේ? මම හිතන්නේ ගායක ගායිකාවන් වුණත් මුල් කාලයට වඩා වෙනස් වෙන සමාජයට අනුවර්තනය වෙමින් යම් වෙනස්කම් සිද්ධ කරගත්තා. වර්තමානයටත් එහෙම වෙනස්කම් අපි දකින්න තියෙනවා. නමුත් අපිට ඒ හැඩතල අමතක කරලා අනාගතයක් නිර්මාණය කරන්න බැරි නිසා
ඒ අවශ්‍යතාව මොකක්ද කියන එක ගුරුවරයෙක් විදිහට මතු කරගන්න. ඇත්තටම මේ විෂයාත්මකව ගත්තොත් එහෙම අපි කිව්වොත් අපිට මේ මේ මහා සම්ප්‍රදාය ඇසුරු කරලා නැතුව කෙනෙකුට මේ එකපාරට නිර්මාණශීලී චින්තනයක් අවදි වෙන්නේ නැහැ. ඊළඟ කාරණේ සතතාභ්‍යාසය. මේ කියන කාරණා ඇතුලේ තමයි සෞන්දර්ය අධ්‍යාපනයේ විෂය ගොඩ නැගෙන්නේ. ඊළඟට උසස් ඇසුර මම හිතන්නේ මාලිනි බ්ලස්සිංගල් මහත්මිය අපිට ගත හැකි එක උදාහරණයක් තමයි හැටියට ඇය ගත්තොත් ඇයට ඒ සියලු කටයුතු ඉතාම හොඳින් තිබ්බා. මම හිතන්නේ නවකයෙකුට නැත්නම් අලුත්ින් මේ ශාස්ත්‍රයට පිවිසෙන කෙනෙකුට මේ හොඳ උදාහරණයක් ඇගේ මේ චර්යාව. ඉතින් මං මේ අපි මේ ගෙන යන වැඩසටහන ඇතුලේ තවත් කාරණයක් අවධාරණය කරන්න කැමතියි. මොකද අද අපි රට දිහා බලපුවාම අපිට මේ ඇති බොහෝ තාරුණ්‍ය ඇති ව්‍යසන තත්ත්වයන් බැලුවාම සෞන්දර්ය විෂය හරි හැටි උකහාගත්තු කෙනෙකුට මේ බොහෝ දේවල් චිත්තවේගික දේවල් දරා ගන්නට පුළුවන්කම තියෙනවා. මේ ඇතුලේ ශික්ෂණය තියෙනවා. මේක භාවනාවක් වගේ කියලා මං හිතනවා. මේක එහෙම මේ මේ සියලු අධ්‍යාපනික කාරණා මේ සෞන්දර්ය විෂය ඇතුලේ තියෙන බොහොම මිනිස්සු සුවපත් කරනවා මානසික වශයෙන් චිත්‍රවේගික වශයෙන්. මං හිතනවා මේ සමාජයට අවශ්‍ය පළවෙනිම කාරණාව මේ විෂය ඇතුලේ ඒ කාරණාව කියන කාරණාව අලුතෙන් එන කෙනෙකුට. ඒක තමයි ඒ වටිනාකම්නේ ආය ආය මතු කරන්නේ. ලාලා නන්ද බෙදීරයන් සඳහන් කළා වගේ අර සෞන්දර්ය විශ්වවිද්‍යාලයේ සිසුවියක් කතා කරද්දී කසුන් කල්හාරගේ තාත්තා කියලා කියපු එච්.එම්. ජයවර්ධනයන් එතුමන්වත් මෙතනට සම්බන්ධ කරගන්න ඕනේ. අපි දන්නවා මේ එතුමා පිළිබඳව බොහෝ දේ ලියවිලා තියෙනවා, කතා කරලා තියෙනවා. නමුත් බොහෝ තැන්වල එතුමා නිහඬයි. උත්තර බඳින්න කතා කරන්න ගියේ නැහෙනේ. ඔහුගේ නිර්මාණ පිළිබඳව හිතලා ඒ පිළිබඳව මතු කරලා ගියොතින් ඔව් මෙතරම් යෝධ චරිතයක් කියලා අපිට හමුවේ ඔහු නිහඬ නිසා. සමහර වෙලාවට හඳුන්වා දීම වෙනස් වෙන්න පුළුවන් අර ඔබ කිව්වත් වගේ. ඔව් අර ඔබ කටුවාවල මැදතම ගනුත් අහපු ප්‍රශ්නේ අපේ තරුණ පරම්පරාවට කියන්නේ නවෝත්පාදනය වෙන්න එපා කියලා නෙවෙයි මනෝජ්. ඔව් නවෝත්පාදනය විය යුතුයි. මොකද ඒ වක තිබිච්ච සමහර දේවල් වර්තමානයේ අදට වළංගු වෙන්නේ නැති තැන් තියෙනවා. අපි කියන්නේ උචිත අනුපාතයෙන් මේ සාධනීයතා ගන්න. සම්ප්‍රදාය කියලා කියන්නේ ගතානුගතිකත්වයේ නෙමෙයි. සම්ප්‍රදාය කියන්නේ අතීතයට හිමි සාරවල ශේෂය. සාරශේෂය. එතකොට නවෝත්පාදනය කියන්නේ තාක්ෂණයත් එක්ක එන මේ ප්‍රවේගකාරී තත්ත්වය විතරක් නෙවෙයි. ආකෘතික විද්‍යාවල් විතරක් නෙවෙයි තාක්ෂණයේ නූතනත්වය කියන්නේ. එතකොට මුළු ලෝකයේම මනෝච අද ඇමරිකාවේ මේ වෙනකොට T.S. එලියට් කියන ප්‍රඥා ලිව්වා ලිපියක් පොඩි පොත්පිංචක් ට්‍රඩිෂන් ඇන් ඉන්ඩිවිජුවල් ටැලන්ට්ස් කියලා සම්ප්‍රදාය සහ ප්‍රත්‍යේක කෞශල්‍ය කියලා. ඒක නැවත රීප්‍රින්ට් එක නැවත මුද්‍රණය කරලා බෙදනවා. ඒක කියනවා අතීතයේ සුවඳින් වියුක්තව අනාගතයක් සකසා ගන්න බැහැයි කියලා. එතකොට මම ඔබට පුංචි උදාහරණයක් කියන්නම්. බටහිර සංගීතයේ ශිල්පෝපක්‍රම අති විශිෂ්ට සාධනීයතා තියෙන ඒවා. අපිත් බටහිර සංගීතයම් ප්‍රමාණකින් ඉගෙන ගත්තා. ඒක අපි අගය කරනවා. තරුණ පරම්පරාවට අපි කියන්නේ ඒවා ගන්න එපා කියලා නෙමෙයි. අපේ යෝජනාව තමයි දැන් හොඳම උදාහරණේ මට මුණ ගැහිච්ච අපරදිග ලොහුවාදී සංගීත ක්‍රම හොඳට දන්න කෙනෙක් තමයි දිවංගත මර්වින් පෙරේරා සූරිය. ඔබ අහලා ඇති මා සනසා මා නලවා කියලා ගීතයක් තියෙනවා. ඒකේ ඔහු එක්තරා කොනක සිහින ලෝක යාවී කියන තැන ඔබට මතකනේ. එතන බොහොම හීනියට පොඩි යූඩ්ලින් එකක් තියෙනවා, ෆල්සෝටෝ එකක් තියෙනවා, පොඩි එකක් තියෙනවා. ඔහු අර අච්චර ටෙක්නික්ස් දැනගෙන ඔහු බොහොම සියුම්ව පාවිච්චි කළේ. ඒ නිසා අපිට හරිය අවශ්‍ය වෙනවා පිරිපහදු කර ගැනීමේ ඥානය. අපි තරුණ දරුවන්ට කියන්නේ ආපහු මේ පරණ ගුවන්විදුලි සරලගී ආකෘතියට ඒ හැඩවලට යන්න කියලා නෙවෙයි. ඔබට අවශ්‍ය නිර්මාණශීලී වියමන ඔබ කරගන්න. හැබැයි මේ ශ්‍රී ලාංකික මේ පොළවේ තියෙන මේ අපිට අනන්‍ය වෙච්ච රූපීය අනන්‍යතාව වටහා ගන්න. මේක ඇතුලේ ඔබ නිර්මාණය කරන්න පෙළඹෙන්න. දැන් උදාහරණයක් හරියට දැන් එච්.එම්. ජයවර්ධන කියන කලාකරුවා ගත්තයින් පස්සේ හිතාගන්න බෑ අර ඔබ සඳහන් කළ විදිහට. ඔහු ලංකාවේ හිටපු දයන්තම මේ ඩයිනමික් ටයිප් ගතික වර්ගයේ සංගීතඥයෙක්. එතකොට ඔහු හරියටම ලංකාවේ තියෙන රූපකේ හඳුනගෙන හිටියා. ලංකාවේ මිනිසුන්ගේ හිත ඇතුලේ තියෙන දේ මොකක්ද කියලා.
ලංකාවේ මිනිසුන්ගේ ජීවන සංවේදනාවන් හඳුනගෙන හිටියා. ඒක තමයි එච් එම් ජයවර්ධනයන් බොහොම නිහඬ මහා රසාර්ද්‍ර සංගීතමය මෙහෙවරක යෙදුණි. අපේ ප්‍රධානම අවධාරණාර්ථය තමයි රටකට හරි අවශ්‍යයි මනෝච් භාෂාව සහ සාහිත්‍යය. එතකොට literature is skeleton of the art කියලා කියන්නේ. ඒ කියන්නේ සාහිත්‍යය තමයි රටක කලාවේ කැණි මඬල. කැණි මඬල බිඳ වැටුණොත් ඔක්කොම කඩාගෙන වැටෙනවා. දැන් මේක වරද තරුණ පරම්පරාවේ නෙවෙයි. තරුණ පරම්පරාව දන්නේ නැහෙනේ. තරුණ දරුවෝ දැන් 80 90 ඉපදිච්ච දරුවෝ මේක ඒගොල්ලෝ උපදිනකොට හදාගෙන පස්මහා බැලුම් බල්ලා ඔන්න ලංකාව අපි හදාගෙන උපදිනවා කියලා ඉපදුණා නෙවෙයිනේ. ඒ උපදිනකොට තිබිච්ච සමාජයේ තිබිච්ච දේවල් තමයි ඔය කරන්නේ. ලංකාවට මනෝච් සංස්කෘතික පුරවැසි භාවයේ ඓතිහාසික අවස්ථා දෙකකදී අහෝසි වෙනවා. එකක් අධිරාජ්‍යවාදී පාලන කාලේ 19 වෙනි සියවට වසරේ ජීවත් වෙච්ච මාටින් වික්‍රමසිංහ කුමරතුංග මුනිදසුන් වගේ මහා ප්‍රඥෝ එකතු වෙලා සියලු දෙනාම එක ස්ලෝගන් එකකට ආවා. මේ රට මගේ රට. මා ඉපදුන රට කියන තැනට ආවා. නැවතවතාවක් ඓතිහාසිකව අපිට අහෝසි වෙනවා. ඒ විවෘතාර්ථික ක්‍රමයේ අවිචාරවත් විදිහට පාවිච්චි කරලා විවෘතාර්ථිකය සංවෘතාර්ථිකය එහෙම නැත්නම් ලිබරලිසම් ලිබරල්වාදී නරකය කියලා නෙමෙයි. ඒවයි සාධනීයතා තියෙනවා. ධනවාදී රටවල කොච්චර කලාව හොඳට පරිස්සම් වෙනවද? නමුත් අපිට දෙවෙනි වතාවට අහෝසි වෙනවා. ඒ අහෝසි වෙන්නේ සුද්ධෝ හින්දා නෙමෙයි කල්ලෝ හින්දා. අපිම අහෝසි කරගන්නවා. ඒක හින්දා තරුණ දරුවන්ට සමහර වෙලාවට හිතෙනවා නිකන් මේ භාෂාව වැදගත් නැහැ වගේ. මොකද්ද භාෂාව? මොකටද භාෂාවේ තියෙන ව්‍යංජන ශක්තිය මොකටද? වික්ටර් රත්නායකයන් මට කිව්වා එක්තරා කාලයක වැඩමුළුවක් තිබුණලු ගුවන්විදුලියේ. ඒ තිබුණේ අරිසන් අහුබුදු සූරීන් ඇතුළු හිව්බත් දිසානායකයන් ලැබිලා මේ මනෝජ් ඒකේ කියලා තියෙන්නේ භාෂාවේ තියෙන අර්ථාලංකාර ශබ්දාලංකාර. භාෂාවේ තියෙන ඕජෝගුණයේ සමතාගුණයේ සුකුමාරමතික භාවයේ ශ්ලේෂයේ ප්‍රසාදයේ අර්ථ වික්තියේ කාන්තිය උදාරතාව. මේ ඔක්කොම කියලා දුන්නලු ගායක ගායිකාවන්ට. ඒකින්ද බලන්න වික්ටර් රත්නායකයන් ගයනකොට ඔහු කවදාවත් මද පවන කියන්නේ මද පවන කියලා කියනවා. පෙම්බර මදු වගේ කියලා කියනවා. මා ප්‍රාණ දැහන්න කියනවා. මේ හැම ඉස්පිල්ලකම ඇදපිල්ලකම පාපිල්ලක් ඇතුලේම තියෙන සංගීතය. හැම මාත්‍රාවකම තියෙන සංගීතයක්. හැම ගණයක් ඇතුලේම හැම වර්ණයක් ඇතුලේම තියෙන සංගීතයක්. තරුණ දරුවෝ මේක ඉගෙන ගන්න ඕන කියලායි අපි යෝජනා. ඔව්. අපි ඒ අතරේ මේ ගීතාවලියටත් අපි එකතු කරගත්තා එච් එම් ජයවර්ධනන් සංගීතවත් කරපු ආචාර්ය වික්‍ර රත්නායකයන් ගායනා කළ ගීයක්. අපි රාජ් දොළමුල්ලට ආරාධනා කරමු ඒ ගීය ගයන්න. Lulapalulatao, pawani sali, si
සිත කුසුමත් සුවඳින් මහත් සැනි මෙතුකන් පිබිබි කරුමල් පිලිසි දිවි මග එළිය දිදි සවලට මාගේ කොඳුරන් නයනා BPS speed එකකේ දේශේ ෆයිබර් බලවේගය ඔබත් අදම අත්විඳින්න. ආදර ආදර බල තුරුලම් පාළු ලතා පවනේ සැදී. එච්.එම්. ජයවර්ධන සංගීත වර්ණයන් පිළිබඳව මතනේ ලාලේ අපි තව යමක් එතන මතු කරමු. ඇත්තටම ඔහු දැන් ඕනෑම සංගීතඥයෙක් මනෝජ මූලිකව බෙදෙන සංගීත කුලක හතරක් තියෙනවා. තානික වර්ගය, ගතික වර්ගය, ගුණාත්මක වර්ගය සහ කාලික වර්ගය කියලා. දැන් ගතික වර්ගයේ සංගීතඥයාගේ තියෙන විශේෂය තමයි ඔහු හඬ සහ නිහඬියාව අතරේ හරි සියුම්ව හැසිරෙනවා. දැන් එච්.එම්. ජයවර්ධනයන්ගේ ගීතවල ටිකක් අහගෙන ඉන්නකොට හඬ වගේම නිහඬතනුත් හරියට හම්බ වෙනවා. හරි සයිලන්ට් පොයින්ට් හම්බ වෙනවා. ඒ අපරදිග සංගීතයේදී එක සලකුණක් ඒක මේ පියානිසිමෝ පියානිසිමෝ ආදි වශයෙන් හඳුන්වන නිහඬියාව ද උත්තර ಭಾರತೀಯ රාගධාරී සංගීතයේදී ඒක අපි පාවිච්චි කරන්නේ මේ චිත්තජනාද අනාහතනාද කියලා හිතෙන් ඇහෙන නාද කියලා. එතකොට මේ ගුණය අනිත් එක තමයි එච්.එම්. ජයවර්ධනයන් මහා ශාස්ත්‍රීය අධ්‍යාපනයක් ලැබූ කෙනෙක් නෙවෙයි. ඔහු ඔහුට විශාරද පශ්චාත් ඔස්තාද් වේ මොකක්වත්ම තිබුණේ නැහැ. ඔහුට තිබිච්ච ලොකුම පශ්චාත් උපාධිය තමයි ඔහු මේ මහ පොළොවේ මිනිහෙක් වීම. එච්.එම්.ට පුළුවන් වුණා පොළොව මිනිසෙක් වෙන්න. පොළොව මිනිසෙක් වෙලා ආලෝක මිනිසෙක් වෙන්න. එච්.එම්.ට පුළුවන් වුණා. ඔහු හරි ඥානයෙන් සහ ස්නේහයෙන් පිවිදිච්ච පුදුමාකාර ඉවක්. ඒ කියන්නේ අන්තර්ඥානයක් තිබිච්ච මිනිසෙක්. දැන් මම බලාගෙන ඉන්න ඔහු සමහර වෙලාවට කියලා ගීතණු හදන විදිය. බැලුවා මේ ස්වර ලිපිය හරිම සරලයි. හැබැයි ඒක ඇතුලේ මතුවෙන වේදිත හරිම දෙවන්තයි හරිම ප්‍රබලයි මේ ඉතින් ඒ නිසා එච්.එම්. ජයවර්ධන කියන සංගීතඥයාගේ මෙහෙවර අතරම දීර්ඝ කාලයකට අපිට අමතක කරන්න බැරි ඓතිහාසික සටහනක් හේතුව ඔහු හඳුනගෙන හිටියා සංගීතය කියලා කියන්නේ ඇත්තරම මේ ටෙක්නිකල් විද්‍යාවල් නෙමෙයි ටෙක්නිකල් විදියට කරන මැජික් නෙමෙයි සෙන්ටිමෙන්ට්ස් කියලා බොහොම ස්වීට් සෙන්ටිමෙන්ට්ස් කියලා මේ හඳුනගෙන හිටියා. ඒ නිසා අපිට එච්.එම්. ගේ නිර්මාණාත්මක මෙහෙවර පිළිබඳව තරුණ සංගීතඥයින්ට ප්‍රතිඅර්ථකථනය කිරීමක් අවශ්‍ය කරනවා. මනෝජ් මේ පිළිබඳව සාකච්ඡා කළාදී ඇත්තටම මේ වෙලාවේ මතක් කරන්නට ඕනේ දැන් මම මේ කටයුත්ත සැලසුම් කරගෙන යනකොට මගේ මිත්‍රයෙක් ඉන්න ඖෂධ වේදියේ ගාමිණී ඉදිරිසිංහ කියලා ගාමිණී ඉදිරිසිංහ ඉංග්‍රීසි භාෂින් විචාරය කරන විචාරකයෙක් වෙන සුදත් ප්‍රනාන්දු කියලා. තව අපේ මාධ්‍යවේදියෙක් වෙන තිලින සමරසිංහ කියලා. මේ තුන්දෙනාක කතා කරාම කොහොමද ලාල් මේ වැඩේ පටන් ගන්න. වැටුනොත් අපි ඔයාව අල්ලනවා කියලා. ඉතින් මම දැන් ප්‍රධානම අයිය ලැබෙන්නේ සහන් රණතුංග මැතිතුමාගෙන්. මෙතුමා කිව්වා මේ ලාල් මහත්මයා එතුමා මම හිතන්නේ කලමනාකරණයේ විශේෂය හදාලා කෙනෙක් ඒ වුණාට හොඳ කලාවේදී. නිර්මාණවේදී පිටපත් ලියනවා මේ පූර්ව නිවේදන ලියනවා එහෙම. ඊට පස්සේ මේ සාලිය ලියන ආරච්චි කියලා මගේ මතු කිරීම ඇතුළෙත් අපිට ඒක දැනුණා. දැනුණා. සාලිය ලියන ආරච්චි කියලා ඉන්න මගේ රූපවේදියෙක් ඔහු කිව්වා ඔහු නොමිලේ මට ඔහු ගාණිය ඇවිල්ලා කැමරාවල් අරගෙන විල රූගත කරලා දුන්නා. ඒ හැමෝගෙම හිත ඇතුලේ තියෙනවා අනේ ලංකාව හොඳ තැනක් වුණොත් අපේ දරුවන්ට හොඳයි කියලා. ඉතින් මම කියන්නේ ලංකාව හදාගන්න බැරි නෑ මනෝජ් හදාගන්න පුළුවන්. වෙලා තියෙන්නේ අපි මේ ආමන්ත්‍රණය කරන විදිහ අපි මේක සැලසුම් කරන විදිහ පිළිබඳව තමයි ප්‍රශ්නේ තියෙන්නේ. අපි දරුවන්ට ඥානය රැගෙන යා යුතු ස්නේහාන්විත මගක් අපි හදා ගන්නට ඕන. අන්න ඒ මගට යනවද දරුවෝ ඒ දේවල් ඇත්තටම අහනවද වෙනත් දේවල් හොයනවද කියන එක අපි චුට්ටක් ගුරුවරයා කියන භූමිකාව විදලා මතු කරගමු. ඒ අතරේ මම හිතන්නේ නංගිට අක්කා වෙන්නත් නංගි කෙනෙක් හොයාගන්නත් දැන් අපිට වෙනවා. අපි ආරාධනා කරමු මනෝජ් මේකේ විශේෂය මේ ගීතයේ තනුව විශාරද මාලනී බුලත්සිංහලගේමයි එතුමියගේමයි නේද එතුමිය ඊටාම හොඳ තනු රචකාවිය ඔව්
අපි ගීතය ගායනා කරමු අපි නිර්මාණීතත් සරණටත් ආරාධනා කරමු 1 2 3 4 විශාරද මාලනී බුලත්සිංහල සංගීත වේදිනිය සංගීතය පිළිබඳ අධ්‍යාපන අධ්‍යක්ෂවරියක් විදිහට කටයුතු කරන කාලේ මම හිතන්නේ නන්සේන කටුවාවල විශාරදතුමත් වැඩ කළා පස්සේ ඔබතුමත් එවැනි අධ්‍යාපන පරිපාලන ක්ෂේත්‍රයේ තනතුරු දරමින් දරුවන්ගේ සෞන්දර්ය අධ්‍යාපනය සංගීතය පිළිබඳව නිවැරදි කියවීම ඉගැන්වීම් වලට යොමු කරන්න දායක වුණා පාසලේ ගොඩනගෙන මුල් කාලෙදී දරුවන්ගේ වෙනස් වීම සාධනීය ලෙස වෙනස් කරගන්න දරුවෝ අකමැත්තක්
නෑනේ ගුරුතුමෙක් ගුරුවරේ සංගීත අධ්‍යක්ෂවරයෙක් විදියට කතා කරාම කටුවාල ගුරුතුමා ඔව් එහෙම නෑ ඔව් එතකොට ඒ දේ අපිට උරුණු කිරීමද නැත්නම් අපේ సౌందර්යයට සංගීතයට කැප කරන වෙලාව සමහර ලාවට එතරම් වටිනාකම් සහිත වෙලාවක් කියලා අපි නොහිතනවද නෑ පාසල් විෂයමාලාව ඇතුලේ సౌందර්ය විෂයට ලොකු තැනක් ලැබෙනවා කාරණය තියෙන්නේ අර අපි පන්ති කාමරයේ විද්‍ය හතරට කොටුවෙච්ච පොඩි රාමුවක හිරවීමේ ලක්ෂණය තියෙන්නේ මං හිතන්නේ මේ අපි ඉන් බහැරට ගිහිල්ලා දැන් මේ කාරණේ වැදගත් වෙන්නේ ඉන් බහැරට ගිහිල්ලා මේ සංගී විෂයත් එක්ක කොහොමද සාහිත්‍ය බද්ධ වෙන්නේ විෂයත් එක්ක කොහොමද මේ සංස්කෘතිය අනිකුත් කාරණා මේ බද්ධ වෙන්නේ මේ සිරිත් විරිත් සාර ධර්ම මේ සියලු දේ මේක ඇතුලින් රිංගලා කොහොමද දරුකුගේ මේ චරිත සංවර්ධනයට දායක වෙන්නේ කියන කාරණාව. ඒකයි අපිට අවධාරණය කරගත යුත්තේ. පාසල් අධ්‍යාපනයේ సౌందර්ය විෂය දෙන්නේ ඇත්තටම දරුවගේ මානසික ආවේගශීලී තත්ත්වයන් පාලනය කරගන්නට. නැත්නම් මේ විෂය ඇතුළෙම බොහෝ වෘත්තීය ස්ථාවරයන් ගොඩනගා ගන්නෙ නෑනේ. ජීවිතයට සංගීව సౌందර්ය උගන්වන්නට. ඉතින් මං හිතන්නේ පාසල් ශිමාලාතාවර තුල ඒ කාරණේ ඉෂ්ට වෙනවා. ඊට අපි දැන් ලාලන්ද මහත්මයාත් අපිත් අපේ සෞද්ද හිතවතත් එක්ක අපි බස්නාහිර පළාත පළාතේ බොහෝ තැන්වල බොහෝ පාසල්වල දරුවන් එක්ක මේ ස්වභාවිත ගීත රසාස්වාදන වැඩසටහන් කළා. ඉතින් ඒ අවස්ථාවේදී ඇත්තටම දරුවෝ කොච්චර බොහොම දක්ෂ දරුවෝ අපිට මුණ ගැහුණා නේද අපේ ඔව් අපි අපි එක සැරයක් භාෂාවේ අලංකාර විදි ටිකක් ඉගෙනුවා අපි ජායල පැත්තේ ස්කෝල් එක. මම ඉගෙනුවා සබහෝක්ති අලංකාරය, රූපක අලංකාරය, දීපක අලංකාරය, සමාසෝක්ති අලංකාරය ස්කෝලේ 6 7 ළමයින්ට. මං ටික වෙලාවක් ගිහිල්ලා මං කිව්වා දැන් මං පොඩි පරීක්ෂණයක් පවත්වනවා මම දැන් ගීත කීපයක් ගයනවා අලංකාර විදි ටික තෝරන්න කියලා. ඒක පුංචි දරුවෙක් ස්කෝලේ 5 අත ඉස්සුවා. මං කිව්වා දැන් හදවිල 6 හදවිල කලමන පෙම් ජලරේක සර් දීපක අලංකාරය. හරියටම උත්තරේ දුන්නා. එතකොට මෙතන ප්‍රශ්නේ තියෙන්නේ අපිට වෙච්ච පොඩි පොඩි ප්‍රමාද දෝෂ තියෙනවා මනෝජ්. ඒවා හරි උත්ප්‍රාසාත්මකයි. ඒ කියන්නේ මම රජරට සේවයේ අධ්‍යක්ෂවරයා හැටියට ඉද්දී දේශනයකට ගියා ඉස්කෝලේක. ගිහලා දේශනයක් කළා. මම කිව්වා දුවේ පුතේ මිනිස් ජීවිතයේ ස්නිග්ධතම හරය නිර්මාණය කරන්නේ සංගීතය. කිව්වහම දරුවෙක් අත උස්සන් ඉන්නවා. දුවෙක් මං ඔයයි පුතේ සර්මට ප්‍රශ්නයක් තියෙනවා. මොකද්ද? ඉතින් සර් එහෙම කිව්වට ඔක සිලබස් එකේ හර විශ්යන් නෙවෙයිනේ. මටත් කට උත්තරය තිබුණා මේ පස්සේ මම කිව්වා මම ඉතින් රස්සාවට එනවුස කෙනෙක්නේ මං කව පුතේ කලබල වෙන්න එපා මුළු ලෝකෙම ඔය සිලබස් එකට බස්සල නැහැ ඕක තියෙන්නේ විභාගේ පාස් වෙන්න ලෝකෙ ඊට වැඩිය ගොඩක් ලොකුයි කියලා එනකොට වාහනේ රියදුරා මං දිහා බලලා hina වෙනවා මම මොකෝ hina වෙන්නේ කියලා නෑ ඉතින් සර් කතා කරන්න දැක්ෂින්ද බේරුණා ඒ වුණාට වැඩේ ඇත්තනේ අර ළමයා කිව්වේ ඒක මේ වගේ තියුණු උත්ප්‍රාසයකුත් තියෙනවා ලංකාවේ කලාව අපි කොහෙද సౌందර්ය අර්ථකථනය කරලා තියෙන්නේ ඒකින්ද සමහර වෙලාවට ඉතාම දක්ෂ මේ මෙතුමන්ලා ගාවට අපේ සංදේ ගාවට ඉගෙන ගන්න එනවා ඉතාම දක්ෂ දරුවෝ හැබැයි ඔවුන් උසස් පෙළට ඒක තෝරගන්නේ ඇයි අපිම මේක හර විශයක් නෙවෙයි කියලා අපිම කියනම නම් අපි කොහෙද කලාව තියන්නේ ඒකින්ද දැඩි ප්‍රත්‍යවේක්ෂණයක් දැඩි ආත්ම පරීක්ෂාවක් ලංකාවේ මම මේ වැඩසටහන් මාලාව කරන්නේ මනෝජ් මෙන්න මේ වැරදි ටික නිවැරදි කරන්න. දැන් අපි කාටවත් දොස් කියනෝ නෙමෙයි අපිට සංස්කෘතික පුරවැසියන් හැටියට කළ හැකි කාර්යභාරයක් තියෙනුනේ මනෝච් මේ රටේ. ඒක නිසා මේ තරුණ දරුවෝ ටික හදා ගැනීම වැඩිහිටියන් හැටියට දැන් අපේ යුතුයකම. ඒ නිසා ගෙවිච්ච අතීතය අපිට ඉතාම අවශ්‍යයි. සම්ප්‍රදාය සහ නූතනත්වයේ අතරේ එතර මෙතර යා හැකි යාත්‍රාවක්. මුළු ලෝකයේ අද ගොඩනැගෙන්නේ එහෙම. අනිත් එක තමයි මේ මට හම්බ වෙලා තියෙනවා අපි දෙන්න චීන ගියපු වෙලාවෙත් හම්බ වුණා මුළු ලෝකයේ අද සංගීත පර්යේෂකයෝ ඇමරිකාවෙ ඉන්නවා මහාචාර්යවරයෙක් මහාචාර්ය චාල්ස් හැලිසි එතුමා ශ්‍රී ලංකාවේ චිරන්තන ගද්‍ය පද්‍ය සාහිත්‍ය ගැන පර්යේෂණ කරනවා එතකොට ඔස්ට්‍රේලියාවෙ ඉන්නවා සංගීත පර්යේෂක මියුසිකොලොජිස්ට් ටෝනි ඩොනල්සන් එතුමා තමයි මෙහි ඇවිල්ලා සුනිල් සාන්තයන් පිළිබඳ ග්‍රන්ථය ලියන්නේ අපෙන් අහනවා මට අපරදිග සංගීතවේදියෙක් මගෙන් ඇහුවා why don't try to enhance microtonal soft corners and niceties in your language ඕගොල්ලන්ගේ භාෂාවේ තියෙන ඊටාම සුරම්ම්‍ය ශ්‍රුති රම්්‍යතා සංගීතාත්මක අවස්ථාවල් සංවර්ධනය කරලා සංගීතයක් හදාගන්න නැත්තේ ඇයි ඕගොල්ලෝ තරුණ දරුවන්ට මේක කියන්න ඕනේ ඉතින් බටහිර ශිල්පෝපක්‍රම උචිත මානෙන් පාවිච්චි කරාට කිසි වරදක් නැහැ ඔව් උචිත දේ උචිත අනුපාතයෙන් පාවිච්චි කරාම ලස්සනයිනේ ඒකින්ද මේ ප්‍රසංගයට අපි ආරාධනා කරනවා මනෝච
මේ නරඹන්නේ නැහැ. හැබැයි බොහොම සීමිත ආසන සංඛ්‍යාවක් තියෙන්නේ. ආනන්ද සමර කෝල් මැදිරියේ ආසන 160යි තියෙන්නේ. මා දැනටත් පිරිසකට ආරාධනය කරලා තියෙනවා. තියෙනවා ස්වල්ප ආසන සංඛ්‍යාවක් තියෙනවා. මගේ දුරකථන අංකය කියන්නම්. එතකොට මම ඔබට විධිමත් ආරාධනා පත්‍රයක් එවන්නම්. මගේ දුරකථන අංකය ලියාගන්න 07 108 70 917 07 108 70 917 මගේ දුරකථන අංකය. මනෝජ් මේ ඊළඟ ගීතය ගැන පොඩි වචනයක් කියන්න දෙන්න. මේ ගීතය පිළිබඳව විශේෂ දෙයක් කියන්න තියෙනවා. මාලනීය හපුතලේ පැත්තේ විජම ලොකුබණ්ඩාර එමතුමා ඉන්න කාලේ තවත් ගායක ගායිකාව පිරිසකින දැනක මේ ගීතය ගායනා කළා. ඊළඟට අපි ගයන්න යන ගීතය රජමැදුරේක ඉබදී සිටියා. එතකොට කියලා වරුණා මාලනී දරුවගෙන් අහනවා මේ මාලනීය පොතේ සින්දුව තේරුණාද? සින්දුව තේරුන්නේ නැහැ ඔයා කිව්වනම් ලස්සනයි කියලා. පස්සේ දමිළ දරුවෙක්. ඒ නිසා අපි තීරණය කළා මේ වැඩසටහනේදී රජමැදුරේක ඉබදී සිටියා නම් දමිළ බසිනුත් අපි ගයනවා. ඒ වැඩසටහනේ. ඔව් ඒක මාලනීයගේ ඊට නොවැච්ච සිහිනය. ආ ඒ සිහින ඊට කරමින් අවශ්‍යතා හඳුනා ගනිමින් රස පරපුරක් රස දැනෙන රස විඳින රස බෙදෙන පරපුරක් වෙනුවෙන් මේ රැගෙන යාම සිද්ධ කරන්නේ. ඉතින් මේ වෙනුවෙන් මේ වැඩසටහන් මාලාව ඉදිරියට සිද්ධ වේවි. ඒ පිළිබඳව දැනුවත් කිරීම වෙනුවෙන් ඔබතුමන්ලා සියලු දෙනාටම බෙහෙවින් ස්තුතිවන්ත වෙන අතරේ අයිබෝන් බොහොම ස්තුතියි. ඔබ සියලු දෙනාටමත් අපේ නිෂ්පාදක සුමිඳි සනක මහතා, සුමේද ආදලසිරි මහතා, නියෝජ්‍ය අධ්‍යක්ෂ රාල්තුමා, ගරු සභාපතිතුමතුළු සියලු දෙනාට අපගේ ස්තුතිය. මේ වගේ රසෝපවාහී රසවාහී පින්කමකට අනුග්‍රහය දැක්වීම පිළිබඳව අපේ උපහාරය, අපේ ගෞරවය ආචාර්ය මේ වෙලාවේ පළ කරන්න කැමතියි. හොඳයි. මේ ගීතයත් සමගින් අපි මේ පිළිබඳවත් මතකයක් තියාගමු. 1 2 3 4 රජ මෙදුරක ඉපදී සිටියානම් නුඹත් රජෙකේ පුතුනේ හිරිකඩ බාගෙන පොල්ලතු ඉගිලේ අද නුඹේ සිරියානේ හීනෙන් හිනා හිනානුයි මා
පන් මේ රෙන්නාමේ රජ මෙතුරුක ඉපදී සිටියානම් නුඹත් රජෙකී පුතුනේ හිරිකඩේ